ඉස්සෙල්ලම කියන්න තියෙන්නේ මේ රට කරවන පළවෙනියා ගෝඨාභය රාජපක්ෂ කියන පරයා ඉතිහාසය දන්නේ නැහැ සංස්කෘතිය දන්නේ නැහැ මිලෝ රෙද්දක් දන්නේ නැහැ අර රාජපක්ෂලගේ තිබුණු බලය නිසා හමුදාවට බැඳුනා බැඳිලා කාලකදී වඩමරච්චි සටනේ රට දාලා ගියා ඇමරිකාවට පළවෙනි කතාව එච්චරයි දෙවැනි එක තමයි මමත් බෙලියත්තේ උනුත් බෙලියත්තේ කිසිම දෙයක් තිබුණ නැති කණ්ඩායමක් රාජපක්ෂල ඉන්න ගේතු ගස් තිබුවා ඒක යාළුව ටික බේරලා දුන්නා නොදන්න දේවල් කතා කරන්න යනෝ බුරුවට දේශපාලනඥයෝ ආපල්ල මගෙන් දැන් මගේ පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ නවවෙනිදා ප්‍රහාරය ඒ ගෝල් ෆේස් එකේ එදා වීදියේ බණ්ඩාරල ගොංගාලේගොඩ බණ්ඩල වීර පුරංගප්පුල කරන සටන පටන් ගත්ත තරුණ තරුණියෝ එතන වයස් සීමාවක් නැහැ කවුරුත් හිටියා කවුද මේ ප්‍රහාරයට ගහන්න ප්ලෑන් කරේ කවුද මිනිස්සු ගෙන්න ප්ලෑන් කරේ අරලිගා මන්දිරේට එතනින් අරලියගහ මන්දිරයේ ඉස්සරහා තියෙන අට්ටාලෙට ඒ සටන් කාමින් ඒ තරුණ පිරිසේට පුතනට ඊළඟට මයිනා ගෝගමද මොකද්ද ඒකට ඊළඟට ගෝඨා ගෝගම මෙතෙන්ට ගහන්න කවුද මිනිස්සු එව්වේ කවුද උසි ගන්නුවේ මං ආනවා මේ ආණ්ඩුවේ පරයන්ගෙන් රට කරන උඹලා තාමත් මේකේ නියම විත්තිකාරය හොයාගත්තද යකෝ ගෝඨාභය කියම හොයාගත්තද කවුද මේක වැරදිකාරයෝ කවුද මේකට කුල්පන්දන් දුන්නේ නම් තියෙනව පත්තරේ ජොන්ස්ටන් තාම එළියේ ඊළඟට ඩීආයිජී කවුද මොන බන්දුද මට මතක නෑ නම දේශබන්දු නෙවෙයිනේ දේශබන්දුනේ ඔව් දේශබන්දු ඔව් දේශබන්දු මට නමත් අමතකයි දැන් හැම පත්තරයකම තිබුණා මෙයත් මේකේ හිටියා කියලා. එතකොට ඉහෙලින්ම නීතිපතිතුමා අනකල්ල තියෙනවා මේ පිළිබඳව කටයුතු කරන්න කියලා. හැබැයි දේශබන්දු ගැන කතාවක් නැහැ. ඒ වගේ නීතිය නවල පැත්තකට දාන්න කාටද මේ බලය? පොලිස් පතිතුමාටද බලය? හය හතරක් නොදන්න ජනාධිපතිගේ බලයද? නැත්නම් ඇමතිවරයෝගේ බලයද? මේව මිනිස්සු දැනගන්න ඕන. තාමත් අල්ලන්නේ මේ අහිංසක තරුණ තරුණියෝ. මේ ගහපු එක එක්කත් අල්ලලා නැහැ. කීප දෙනෙක් අල්ලලා අපදුන්නා. අපි ඒකට විරුද්ධ නැහැ. ඒක අපදෙන්න ඕනනේ. මිනිමරුමක් උනේ නැහැ. මිනිමරුම් කරපු කට්ටියට අදාර පොළොන්නරුවේ මිනිස්සයා රෙදි ගලවලා තමයි ඒ වැඩේ කරේ. තවත් දවසක කියනකොට මේවත් අටුවා ටීකෑ ඇතුව කියන්න. එතකොට නමෙන්ද ප්‍රහාර ගැන කතාවක් නැහැ. ඔන්න පළවෙනි එක. දෙවෙනි එක රටේ ජනතාව නැගිට්ටේ මේ අදක්ෂ පාලකයා මේ මිනිමරුවා මේ දූෂකයා මේ පගාකාරයා මේ හොරා පන්නන්න කියලා. කවුද මේ අදක්ෂ පාලකයා? රට විනාශ කරපු පාලකයා. රට ඉවර කරපු පාලකයා. මහා තෙල් පෝලිං, මහා ගෑස් පෝලිං, කිරිපිටි පෝලිං, ලෙඩුන්ට බෙහෙත් නැහැ. කවුද මේ ව්‍යසනයේ මුල? මේක කලියුගය. කලියුගයේ ව්‍යසනය ඇති කරන්න එකෙක් ඉපදුනා ඒ තමයි ගෝඨාභය රාජපක්ෂ. හැමෝම කිව්වේ මූට යන්න කියලා. මෙයාට යන්න කියලා කිව්වේ. අන්තිමට කවුද ගියේ? මහින්ද රාජපක්ෂ. අගමැතිතුමා. ඔව් එයා කරපු එයාගේ කේවට්ටියෝ ටික දුන්නු ලනුවට එයා ගියා. ඒක හොඳයි. නමුත්
goldfish එකේ මාස ගානක් ඉන්න මේ මිනිස්සු කිව්වේ ඒ දරුව කිව්වේ මූට යන්න කියලා. ගෝටාබේට. ගියාද? දරුවනි රාජපක්ෂලා ගැන මන් තරම් දන්න කෙක් නැහැ. ඔය ඉන්න කෙක්කත් ඔය කයිවාරු ගාන ළඟ ඉන්න ඔය වර්ණා කරන උන්ට වැඩිය මන් දන්නවා. අපි කොල්ල කාලෙත් මුන් එක්ක හිටියේ. අපේ ගෙවල් වල හිටියේ. මගේ පස්සෙන් තමයි බැසිල්ලා ගෝටාබේලා ආවේ. බැසිල් කියන්නේ පට්ටපල් හොරාර. ජාත්‍යන්තර මට්ටමේ දාලා තියෙන්නේ 10% කියලා 100% කොමිෂන් කාර්යය කියලා. ඌට කොහේ සල්ලි තිබුණේ? ඌ අනුරපන්රාග මැතිතුමාලගේ හිටපු එකෙක්. ගාමිණීසානායකෙන් පඩිගත් එකෙක්. ගාමිණීසානායක මැතිතුමාලගේ. ඉතින් මුන්ට මේ සල්ලි කොහෙන්ද? ඇමරිකාවේ ගෙවල්, ලෝකේ ගෙවල් අර දාලා තිබුණේ සීසෙල්ස් වල. දුබායි නැත්ත කොහෙද? එයා ගියා. මෛත්‍රී රාජපක්ෂ මැතිතුමා. කමන්නේ යන්න ඕනේ යා. ඒ කේවට්ටේ දීපු ලනුවට. ඇයි මේ ගෝඨාභය යන්නේ නැත්තේ? ඇයි ගෝඨාභය යන්නේ නැත්තේ? දරුවනි මම කියන්නේ මෙච්චරයි නිවේදනය. මම CID ගෙනිච්චත් කමන්නේ නැහැ. මම නැක්සලට් අව් වෙලා මාස 4ක් හිරිත් හිටියා. ඒවට මම බය නැහැ. මම කියන්නේ මෙච්චරයි. මුන්ට කොච්චර විරෝධතා දැක්වුවත් පෙළපාලි ගියත් විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ටත් එක කියන්නේ. මූ යන්නේ නැත. අපි ලෝකෙටම කියමු මූ ඉන්නකම් කිසිම ආධාරයක් රට දෙන්න එපා කියලා. අපි ලෝකෙට කියමු. දූෂකේ රජපුටුවේ තියාගෙන ඇයි මොකටද දෙන්නේ? හොරෙක් රජපුටුවේ තියාගෙන මොකටද දෙන්නේ? වැඩබැරියෙක් රජපුටුවේ තියාගෙන මොකටද දෙන්නේ? ඊට අනන්තයි ඊට අන්තයි ඇමති මණ්ඩලයේ කීප දෙනෙක්. සේරමනේ. කීප දෙනෙක් ඉන්නවා ඇමති මණ්ඩලයේ. මේක මම කියන්නම් ඊළඟට. මුන් එලවන්න නම් මම කියන්නේ දරුවනි වරෙල්ල ලක්ෂ ගානක් කොළඹට. ලක්ෂ ගානක් වරෙල්ල කොළඹට. පලාත් නමේම වරෙල්ල. උඹලා මර්වින් සිල්ලා පිළි නොගත්තත් ගත්තත් මම උඹලා අකමැත්තෙන් හරි පෙරමුණ ගන්නව මම පළවෙනි වෙඩිපාර ගන්නම්. මුගේ ගේට්ටු කඩලා රජගෙදර ජනාධිපති මාලිගාවේ. ගේට්ටු කඩලා. මැරෙන එකෙක් මැරෙයි අපි ජීවිතේ පූජා කරමු. අපේ හෙළ දරුවන් රණ විරුවන් ජීවිත පූජා කරා. මේ රට බේරගන්න. ඉතිහාසය කතා කරොත්. ලන්දේසි ඉංග්‍රීසි පෘතුගීසිට විරුද්ධව. කාලිංග මාගල චෝල ආක්‍රමණයට විරුද්ධව. එලාරට විරුද්ධව සටන් කරපු ජාතියක් අපි. ඒක නිසා ලක්ෂ ගාණින් වරෙල්ලා. මුගේ ගේට්ටු කඩාගෙන. ගිලමු බෙල්ලෙන් අල්ලන් එළියටමු. ඊට ඉස්සෙල්ලම හෙලිකොප්ටරෙන් යයි. පොලිසියට මං ගෞරවයෙන් කියනවා පොලිස් නිලධාරි මහතුරුන්ට මේ රට වෙනුවෙන් හමුදාවට පොලිසියට දැන් සේවයක් කරන්න තියෙනවා. මොකක් සේවය? මුන් කියන නියෝග පිළිපදින්න නැතුව උඹලා ඉඳපල්ලා ජනතාවගේ පැත්තේ. උඹලා ඉඳපල්ලා මේ රටේ සාමාන්‍ය ජනතාවගේ වෙලේ පැලේ පිලේ අගුවේ මාළු ලෑල්ලේ මාළු වාඩියේ ගොවිකමත හිටපු දෙමව්පියන්ගේ දරුවන්ගේ පැත්තේ ඉඳපල්ලා. රදලයන්ගේ පැත්තේ නෙවෙයි. රදලයෝ වුණත් හොඳ මිනිස්සු ඉන්නව මන් නැහැ කියන්නේ. ශ්‍රේෂ්ඨ මිනිස්සු ඉන්නව. ඒක නිසා අපි කවුරුත් එකා වගේ එක්කව වෙන්න ඕන. ඊළඟට මට කියන්න තියෙන්නේ ඇමතිවරු ටික ටොප් බඩු ටිකක් ඉන්නව සමහර ඇමතිවරු. ඒගොල්ල තෙල් දෙන්නේ ඩොලර්ස් වලට. ඔය මාතර පැත්තේ ෂෙඩ් එකට බවුසර් තුනක් කැරිය ඩොලර්ස් වලට. සාක්ෂි මගේ ළඟ තියෙනවා. ඩොලර්ස් කාටද මේ ඩොලර්ස් ගියේ? තියෙන කාට තෙල් තියෙනව නැති කාට ෂෙඩ් වල තෙල් නැහැ. යටින් දෙන ගානට තමයි තෙල් ලැබෙන්නේ. සුදු ලෝන වලින් ගැව්වනම් පෝර වලින් හොරකම් කරානම් තෙල් කාන්දු වෙන නැවෙන් හොරකම් කරානම් ඇන්ටිජන් එකෙන් කොරෝනා කාලේ ඉන්ජෙක්ෂන් එකෙන් හොරකම් කරාන ඉඩ දුන්නනම් මේ සල්ලි මහ එකාගේ ඉඳලා ඔය ඇමතිට බෙදෙනවා. හැබැයි මම සන්තෝෂ වෙනවා දැන් කෘෂිකර්ම ඇමති මහින්ද අමරවීර ඇමතිවරයා උනන්දුවෙන් වැඩ කරනවා. එයා තුරුනේ මාතුරුනේ එයා නම් මේ වැඩේ හරියට කරයි කියලා මගේ විශ්වාසයක් තියෙනවා. හැබැයි පුතේ උඹට බැරි වෙනව නම් උඹ ඉල්ලා ආශ්‍රයන් උඹලගේ උඹේ කකුලෙන් අදී රාජපක්ෂල. ඒක නිසා මේක මහා ශාපයක්.
මොකද சாපේ ශ්‍රී පාදයේ සමන් දෙවියන්ගේ අඩවියේ ශ්‍රී පාදයේ තිබුණු මුං ගාන්ටාර ගලවලා ඒක විකුණගත්තා ඔය ගෝඨාභයගේ ආණ්ඩුවේ රාජපක්ෂලගේ ආණ්ඩුවේ දොළොස් පහේ පහන වික්කා ඒකට දැම්ම ආටිෆිෂල් පහනක් මේව තමයි சாප ඒ කියන්නේ රජවරු හදපු මහවැව් ඒ මහවැව් වලින් ජලය රඳවා ගන්න මහවැව් වලින් මුං හාරලා නිදන් ගත්තා මහ දාගබ්බොල නිදන් ගත්තා ඔය අටම ස්ථානයේ නම්ම ස්ථානයක් කරා මුං සඳුරු සය කියලා එකක් හදලා එතන තිබිච්ච එලාරගේ රත්තරන් කරත්තේ එලාර පාවිච්චි කර රත්තරන් කරත්තේ රාජපක්ෂල හොරකම් කරා ප්‍රභාකරන්ගේ හංගපු රත්තරන් සල්ලි රාජපක්ෂල හොරකම් කරා මම උතුරට ගිහලා මට මිනිස්සු කිව්වා උඹලට මේව නෑ කියන්න බෑ උඹලගේ හොරකම් අනන්තයි අප්‍රමාණයි විදේශගතවරු සල්ලි මේව ගන්න ඕන ඊළඟට රුවන් නිසෑය ගිහිල්ලා මුන් නාඩගමක් දැටුවා මේ පාපතරයා දිවුරුන් දෙන්න ජනාධිපතිකමට එදා සමහර අය සපතු සෙරෙප්පු දාගෙන ගියා ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා දෙවරු ඇඬුවා ඒ දිවුරුන් දීමත් එක්ක ඊළඟට මගුල් මඩුවේ ඇමතුරු දිවුරුන් දුන්නා මුන් ඉරිස්සල දවසේ රෑ ගිහිල්ලා කාගෙන බීගෙන ජොලිය දාගෙන මෙන්න මේ මහා ශාපය ගංගාවල තිබුණු දේවල් නැහැ සමුද්‍රවල තිබුණු දේවල් නැහැ වැව්වල තිබුණු දේවල් නැහැ මම දන්නවා මේකේ විපක්ෂ නායක ලොකෝට කතා කරාට සජිත් ප්‍රේමදාස මම ඉන්න කාලේ කැළණිය තාත්තගේ බලේ තියෙන කාලේ ඔය යාලේ නිදන් ඇරුවා උන්ට නැහැ කියන්න බෑ සංස්කෘතික අරමුදලේ සල්ලි හොරා කෑවා අනුරාධපුරේ මහානායක ස්වාමීන් වහන්සේ නම මට කිව්වේ ඒක නිසා දරුවනි මේ වගේ කට්ට කෛරාටික හොර නඩේට නැවත බලය දෙන්න එපා මේ අතර ඉන්න හොඳ මිනිස්සු පාර්ලිමේන්තුවේ කිසිම කුණු නමක් නැති වැදගත් දේශපාලනඥයෝ මේ පාර්ලිමේන්තුව කීප දෙනෙක් ඉන්නවා ඒ අයට අවසර දෙන්න මේ සටනට බයින්න ඒ අයට අවසර දෙන්න ඒ අයට ඒ බලය තියෙනවා අන්න ඒක නිසා මම කියන්නේ මේ මහා විනාශය දැන් වෙලා ඉවරයි කරන්න තියෙන දේත් කළා ඉවරයි මේ රට ගොඩ ගන්න තියෙන ක්‍රම දෙකක් එකක් තමයි ඛනිජ වැලි මම දන්නේ මොකේද සභාපතිවරයෙක් දාලා හිටියා ඒකේ සභාපතිකමට මහින්ද රාජපක්ෂ මහත්තයා දැනුවත් ඒකේ ඊට වැඩි පට්ටබල්ලෝරෙක් වූ බස් අයිතිකාරයෙක් ඛනිජ වැලි මේක මහා සම්පතක් මේ සම්පත මුන් හරියට කොට්ටුරේක දාලා වහලා තියාගන්න තියෙන්නේ කරුණාකර මේ සම්පත ගනිල් එළියට ඊළඟට මහවැලි කැලණි කළු වලවේ යන ගංගා මේ සමනල කන්දෙන් එන්නේ මේ මහා ගංගාවල සංගවිච්ච මණික් තියෙනවා මේ මණික් සාගර සබරගමු දිස්ත්‍රික්කයේ මණික් සාගරයක් මෙන්න මේ මණික් සම්පත ඇඹතුරුන්ට බාර දෙන්නේ නැතුව හොර නඩේට මේක බුද්ධිමත් නිලධාරි බුද්ධිමත් මණ්ඩලයකට එක්ක අග්‍රමිනිශකාරතුමා එක්ක නීතිපතිතුමා එක්ක නීතිඥතුමාලා එක්ක වෛද්‍යතුමාලා ඒ වගේ උගත් වැදගත් හොරකමට විරුද්ධ මෙතෙක් හොරකම් එළියට දාපු ඒ සුවිශේෂ බුද්ධි මණ්ඩලයක් හදලා අපි මහදා ගන්න ඕන හදලා මෙන්න මේ බුද්ධි මණ්ඩලයට බාර දෙන්න ඕන හැබැයි මෙතෙන්ට නම් අරු ජනාධිපති මූ අගමැති අරු ඇමති කියලා උන්ට නම් බාර දෙන්න එපා බාර දුන්නොත් විනාසයි මෙන්න මේ දෙක හරියට කරොත් රටේ ආර්ථිකය ඉස්සෙනවා දැන් මැණික් ගයි මැණික් වලට අත තියන්නේ නැත්තේ ඒකින් නෑ හොරකම් කරනවා
මැණික්ගෙන දන්නේ රත්නපුරේ උදවිය. එයා ඇත්තක සාකච්ඡා කරන්න ඕන. ඒ ව්‍යාපාරිකයෝ වැඩ කරන මිනිස්සු. එයාට බලය දෙන්න ඕන. බලය දීලා නීත්‍යානුකූලභාවය දීලා රටට අහිතකරයක් නොවන මහ පොළොවට අසාධාරණයක් නොවන ස්වභාව ධර්මයට අසාධාරණයක් නොවන විදියට මෙන්න මේ සම්පත් දෙක ප්‍රයෝජන ගත්තොත් මේ රට ගොඩනගන්න පුළුවන්. හැබැයි මේකත් අහලා මීට පස්සේ වෙලාවක මම කියනවා මාධ්‍ය මිත්‍රයින්ට හැබැයි මං හිතන්නේ සමහර මාධ්‍ය මගේව දාන්නේ උන්ට මං ඇලර්ජික්. හැබැයි ඉතින් මාධ්‍ය එක දෙකක් මං කියන ඒවා දායි අනිත් ඒවත් දැම්මොත් හොඳයි. හැබැයි මීට පස්සේ බොයිස් කට් එකේදී ඒ නොදන්නා නොදන්නා ඒ නොදාන අයටත් එක තමයි දෙන්න බාර. ඒගොල්ලගේ වැඩත් මගේ ළඟ තියෙනවා. මං බය නැහැ. මට බම්බු ගන්න එමු. යකෝ මට හිරගෙදර පුරුදුයි. මං පවුල තුන් දෙනෙක් මරාගත්ත එකෙක් දේශපාලනය කළා. නංගි මල්ලි මස්සිරයි. මාත් ඔන්ලාක මම මැරෙන්න ලෑස්ති. මොන බම්බෝද මොකෝ අපි හැමදාම ජීවත් වෙනවයි. මුන් හරියට මේ සල්ලි අම්බ කරන්නේ. විදේශගත සල්ලි අම්බ කරන්නේ. හොරකම් කරන්නේ. බලුකම් පාදරකම් ජනකම් කරන්නේ. මුන් මැරෙන්න තියාව වගේ. අන්න තොපිට නරකාදේ දොර ඇරලා තියෙනවා. ඉක්මනින් පලයල්ලා. හැබැයි මේ රාජපක්ෂලට මේ සාපෙන් බේරෙන්න. ඉපදින රාජපක්ෂලත් බෑ. ඉපදිලා ඉන්න රාජපක්ෂලටත් බෑ. පරම්පරා ගණනකට මේ සාපය රාජපක්ෂලට ගෙවන්න වෙනවා. රාජපක්ෂලගේ chapter close කියලා අන්තිම වශයෙන් මම ඉවර කරනවා. බොහොම ස්තුතියි. උණුසුම් පුවත් දෙසරින් දැනගන්න ලක්දෙරණ අපිව subscribe කරන්න. වීඩියෝවට like කරන්න, comment කරන්න, share කරන්න, අමතක කරන්න එපා.